අපි ආවේ අලුත්ම කඩයක් බලන්න. තිහාරියේ 100 කඩේ. ඔයාලා වෙනුවෙන් විවෘත කරලා තියෙනවා. බලන්න මේ බෝඩ් එක. හැම දෙයක්ම රුපියල් 100යි 50යි. ඔයාලගේ පවුලට අවශ්‍ය කරන හැම දෙයක්ම ගන්න පුළුවන්. පොඩි ළමයින් ඉඳන් ආච්චිලා 100ලා වෙනකම්ම ගන්න පුළුවන්. හැම දෙයක්ම රුපියල් 100ක් වෙන පුංචි මුදලකට හැමදාම අලුත් දේවල් එනවා. හැම සතියෙම අලුත් දේවල් එනවා. ලංකාවේ ගන්න පුළුවන් ගානකට කියන්නේ ලංකාව වටේම ගියත් මේ ගණන් වලට ගන්න බැරි කඩයක් මේක. රුපියල් 100 කඩේ තිහාරි ඔයාලා වෙනුවෙන් විවෘතයි. තිහාරියේ කට්ටිය වෙනුවෙන් විවෘතයි. බලන්න මේ රුපියල් 100යි. මේ කඩේ තියෙන හරියටම ඇවිල්ලා තිහාරියේ වාරණ පාරේ ඇතුළට එන්න. ඇතුළට එනකොට මේ පැත්තේ තියෙනවා මේ පල්ලි වල පෙන්නන්න අර හිජිරා මාවත කියන බෝඩ් එක ගාව මේ පැත්තෙන් අහන්න කට්ටියගෙන් හිජිරා මාවත කියලා. මේ පැත්තෙන් අහන්න මෝස්ලේන් පාරට යන්නේ කොහොමද කියලා අහන්න. මෝස්ලේන් පාරට ගාවත් එක්කම මේ පැත්තේ තියෙන කඩේ. අපි ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලොකේෂන් එක, අපේ WhatsApp නම්බරේ අපි උඩ දාන්නම්, වීඩියෝ එකේ දාන්නම්, ඒකේ මැසේජ් එකක් දාන්න අපි ඔයාලට ලොකේෂන් එක දාන්නම්, කඩේ ලොකේෂන් එක. මේ තියෙන රුපියල් 100යි පුංචි කඩේ අපේ කඩේ ඔයාලට හැමදාමත් ඉතිහාසයේ කොහෙවත් ගන්න බැරි ගානකට අපි දෙනවා රුපියල් 100යි 50යි. තිහාරිය 100 කඩේ විවෘත කරන වෙලාවල් ඔයාලා දන්නවද? නෑ. මේ බලන්න. මේ කඩේ සතියේ දිනවල හැමදාම උදේ 9:15 ඉඳලා රාත්‍රී 9:15 වෙනකන් ඇරලා සිකුරාදට විතරක් හවස 4 ඉඳලා 9:15 වෙනකන් විතර ගන්නේ. හවස 4 ඉඳලා රාත්‍රී 9:15 විතර ගන්න. සෙනසුරාදා ඉරිදා හැමදාම 9:15 ඉඳලා රාත්‍රී 9:15 වෙනකන් අපි විවෘතයි ඔයාලා වෙනුවෙන් මේ කඩේ. බලන්න මේ අලුත්ම විදියකට අපි ආයෙ ඕපන් කරලා තියෙන්නේ රී ඕපනින් එකක්. බලන්න හැම දෙයක්ම අලුත්ම බඩු සෙට් එකක් දාලා රී ඕපනින් එකක් දාලා තියෙනවා. බලන්න කඩේ ඇතුළට ඇවිල්ලා. මෙන්න යාළුවනේ අපි ගෙනාව රුපියල් 100ට දෙන්න ටොයිස් බඩු, පොඩි ළමයින්ගේ සෙල්ලම් බඩු වගේක් ගෙනල්ලා තියෙනවා රුපියල් 100. මේ වගේ පුංචි පුංචි හැම දෙයක්ම පුංචි බබාලාගේ විනෝදය සඳහා ගෙනල්ලා තියෙන රුපියල් 100 වැනි පුංචිම මුදලකට ඔබගේ දරුවාට අරන් දෙන්න පුළුවන්, ඔබගේ යාළුවන්ට බබාලාට අරන් දෙන්න පුළුවන්, ඔය කිරි අම්මලා ඉන්නවා නම් තමන්ගේ මුණුබුරාලා මිනිබිරිලට අරන් දෙන්න පුළුවන්. සියලුම දේ පුංචි සෙල්ලම් බඩු සෑම දෙයක්ම රුපියල් 100ක් වැනි පුංචි මුදලකට ලබා ගන්න පුළුවන්. තිහාරිය 100 කඩේ. මේ වගේම රුපියල් 100යි පර්ස් තියෙනවා රුපියල් 100යි, බැට් එකයි බෝලේ රුපියල් 100යි, ගෙදරට අවශ්‍ය කරන ශවලක් රුපියල් 100යි. අද කාලේ ටී එකක්වත් බොන්න බැරි ගානකට මේවා කෑලි ටිෂු කෑලි තුනක් 100යි. කෑලි තුනටම රුපියල් 100යි. මෙන්න ගෘහණියන්ගේ පාරාදීසයක් තිහාරියේ 100 කඩේ රුපියල් 100ට අපි ඩස්ට්බින් එකක් දෙනවා අපි ගාව විතරයි රුපියල් 100යි. බේසමක් දෙනවා පොඩි රුපියල් 100යි. මල් පෝච්චි දෙනවා රුපියල් 100යි. මේ වගේ හැම දෙයක්ම රුපියල් 100ක් වෙන පුංචි බෙදලකට. මං සෝස් බෝතලේ රුපියල් 100යි. මේ කප් එකක් තියෙනවා රුපියල් 100යි. එතකොට බ්‍රෂ් හෝල්ඩර් එකක් තියෙනවා රුපියල් 100යි. මූඩි ආපු කප් එකක් තියෙනවා රුපියල් 100යි. ළමයින්ට කිරි කප් එකක්, ඒ කියන්නේ ෆීඩින් කප් එකක් තියෙනවා රුපියල් 100යි. පුංචි බබාලගේ වතුර බෝතල්. සාමාන්‍යයෙන් වීදුරු බෝතල් අනම් මනම් දානවා කඩලා දානවා. මේ පොඩි කට්ටිය රුපියල් 100ක් වෙන පුංචි මුදලකට රුපියල් 100යි. සාමාන්‍යයෙන් බෝතලේ සුපර් මාකට් එකේ ගන්නකොට රුපියල් 200ක් වෙන පුංචි ගණන් ගානක් අපි ගාව රුපියල් 100යි පුංචිම පුංචි මුදලකට බ්‍රෂ් හෝල්ඩර් එකක් දෙනවා. පෙන් හෝල්ඩර් එකක් දෙනවා. මේ බලන්න මේ වගේ ජූස් ඔරෙන්ජ් ජූස් එක මල්ලි ලං කරලා පෙන්නන්න. මේ ඔරෙන්ජ් ජූස් එක රුපියල් 100ක් අපි ගාව විතරයි ඈ. එතකොට සිල්වර් බඩු බලන්න පිඟානක් එහෙම රුපියල් 100ට ගන්න පුළුවන් අපි ගාව විතරයි. ඔයාලා ඒ කිරි අම්ම දාන එකට දානවල් වලට දෙන්න පුළුවන්. කඨින පින්කම් වලට දෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම රුපියල් 100ක් වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. එකම තැන තිහාරිය 100 කඩේ. ළඟ ළඟම එන වෙසක් පොසන් එකට මෙන්න ළමයි දන්සලක් වඳින්න යනවා නම් මෙන්න රුපියල් 100යි 100යි කෑලි හතරක් 100යි. නූල් 20ක් එහෙම පිනට හම්බ වෙනකොට කනකොට මෙන්න රුපියල් 100යි හතරටම. ඉස්කෝලේ බඩු තියෙනවා මෙතන පර්ස් තියෙනවා සාමාන්‍ය කඩේ රුපියල් 200ක් වෙන පුංචි මුදලක ස්ටිකර් කාඩ් තියෙනවා. මේ ඔක්කොම රුපියල් 100ක් වෙන පුංචිම පුංචි මුදලකට ස්ටිකර් කාඩ් තියෙනවා. කාඩ් 10ක් තියෙනවා මේක ඇතුලේ. ඒ 10ටම රුපියල් 100යි. ඒකේ ඩිසයින් තියෙනවා පෙන්වන්න මේකේ. ඒකවල පොයින්ට් සීසර් තියෙනවා රුපියල් 100යි. ඉස්කෝලේට පත් කරන්න පුළුවන් මේ සීසර් තියෙනවා රුපියල් 100යි. මේ සීසර් එක රුපියල් 100යි. පොඩි බබාලා නියපොතු කපන බේබි නේල් කටර් රුපියල් 100යි. එතකොට උකුණු පණ රුපියල් 100යි. 100ක් වෙන පුංචි මුදලකට අද කාලේ තේ එකක්වත් බොන්න බැරි ගානකට දෙන්නේ රුපියල් 100ක් වෙන ගානකට. එතකොට ළමයින්ගේ බලන්න මේ කොණ්ඩ බූල අනම් මනම් දාලා තියාගන්න පුළුවන් රුපියල් 100ක් වෙන පුංචි මුදලකට. මෙන්න දානේ බාස්කට් එකක් වගේ දානේ අරින්න පුළුවන් එක මූඩියත් එක්ක වෙලට කුඹුරට හැම තැනටම ගෙනියන්න පුළුවන් රුපියල් 100යි. එතකොට ඉස්කෝලේට ගෙනියන්න පුළුවන් කෑම පෙට්ටිය රුපියල් 100යි. තුන පහ බෝතල් රුපියල් 100යි. මේ හැම දෙයක්ම හැම මෙතන තියෙන හැම දෙයක්ම රුපියල් 100ක් වෙන පුංචි පුංචි මුදලකට. මේ බලන්න මේ හැඳි 12ක් තියෙනවා 12ටම 100යි. මේ හැඳි 12ටම රුපියල් 100යි. පුංචි පුංචි ගාන රුපියල් 100යි. මේ තමයි 100 කඩේ තිහාරිය 100යි. මේ තෙල් හැන්දක් මේ රුපියල් 100යි. මේ හැම දෙයක්ම ඔය පෙන්නන්නේ මේ හැම දෙයක්ම මෙතන තියෙන හැම දෙයක්ම රුපියල් 100ක් වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. මෙන්න මේ බකට් එක රුපියල් 100ක් වෙන පුංචි මුදලක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ බකට් රුපියල් 100යි. මෙච්චර වෙලා මොනවද පෙන්නුවේ? මේ ඉස්කෝලේ ළමයින්ට බඩු වගේක් තියෙනවා බලන්න රුපියල් 100ක් වෙන පුංචි මුදලකට මේ රුපියල් 100යි පර්ස් එකක්. මෙතන එන්න පෙන්නන්න. මේ සෙට් එක හැම දෙයක්ම මාකර් එකේ ඉඳන් මේ ගම් බෝතලේ 100යි, හයිලයිටර් 100යි, මාකර් තියෙන වයිට් බෝඩ් මාකර් එක රුපියල් 100යි. මෙතන කටර් තියෙනවා රුපියල් 100යි. මේ කටර් මේ මකන කෑලි පොඩි ළමයින්ට පාවිච්චි කරන්න පුළුවන් මකන කෑලි රුපියල් 100යි.. රුපියල් 100යි. එතකොට පිහි වර්ග තියෙනවා රුපියල් 100ක් වෙනකන් රුපියල් 100ට මේ පිහි. හැමදේම රුපියල් 100යි. පොලිෂ් එක රුපියල් 100යි. ටෙස්ටර් තියෙනවා 100යි. කෑලි 10 ටේප් එක. මේ කෑලි 10ටම 100යි ඈ. එකක් දෙකක් නෙමෙයි 10ටම රුපියල් 100යි. මේ ටෙස්ටර් එක රුපියල් 100යි. හදිසියට පාවිච්චි කරන්න පුළුවන් රුපියල් 100යි. බික් රේසර් දෙකටම 100යි. එතකොට මෙන්න බාස්ලට අවශ්‍ය කරන දෙයක්. ෆවුන්ඩේෂන් නූල් බෝලටම රුපියල් 100යි. මෙතන තියෙන නෝට්බුක් එක රුපියල් 100ට, වෝටර් කලර් එකක් තියෙනවා රුපියල් 100ට. මේ මැදට මකන කෑලි තියෙනවා බලන්න, කෑලි හයම රුපියල් 100යි. මේ සියලුම දේ පුංචිම පුංචි රුපියල් 100කට ලබා දෙන්නේ තිහාරිය 100 කඩේ. එක්පාරක් ඇවිල්ලා බලා ගන්න. එකපාරක් ඇවිල්ලා බලන්න කඩේට වටිනවා නම් ගන්න. හැම දෙයක්ම රුපියල් 100යි. මේවත් රුපියල් 100යි බලන්න මේ ටේප් එක. කරෙක්ෂන් ටේප් රුපියල් 100යි. පැස්ටල් හෝම් රන් පැස්ටල් වගේ කලර් පැස්ටල් එකක් පැස්ටල් කලර් රුපියල් 100යි. අඩි රූලර් රුපියල් 100යි. මේ සෙට් එක රුපියල් 100යි. අඩි රූලර් හතරක් තියෙනවා, හතරටම 100යි. එතකොට තියෙනවා අයිස්ක්‍රීම් හදන ළමයින් මේ අයිස්ක්‍රීම් හදන්න පුළුවන් අයිස්ක්‍රීම් ස්ටික් එක. කියන්නේ අයිස්ක්‍රීම් එකට දාන අර ලීය. රුපියල් 100 පැකට් එකම. එතකොට මේ පැත්තේ තියෙනවා පෑන්, රීෆිල් පෑන්. ඒ කියන්නේ කූරු උල් මාරු කරන්න පුළුවන් පෑනක් මේ රුපියල් 100යි. එතන ගිෆ්ට් එකක් දෙනවා නම් පොඩි ළමයින්ට මෙන්න බලන්න මේ සෙට් එකම රුපියල් 100යි. මේ පැන්සල් තුනක් තියෙනවා, මේ තුනටම 100යි. මේ පාට පැන්සල් තියෙනවා රුපියල් 100යි. එතකොට මේ පැන්සල් හතරටම 100යි. මේ ඔක්කොම පොඩි ළමයින්ට තෑගි දෙන්න වුණත් හැම දෙයකටම වටිනවා. මොන්ටිසෝරි ළමයින්ට තෑග්ගක් එහෙම දෙනවා නම් මෙන්න රුපියල් 100ක් වෙන පුංචි මුදලකට මේ කඩේට එන්න ඔයාලගේ අවුරුදු උත්සවයක් කරන වෙලාවට තෑගි දෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම පුංචි රුපියල් 100කට දෙන්නේ අපි. මේ බලන්න මේ ක්ලේ සෙට් එකම රුපියල් 100යි පුංචි බබාලට සෙල්ලම් කරන්න. ළමයි මෙච්චර වෙලා පෙන්නුවේ ගෙදරට ඕන කරන ඒවා. දැන් පෙන්වන්නේ ගෑනු ළමයි ඔයාලට ඕන ඒවා. බලන්න මේ පුංචි රුපියල් 100ක් වෙන මුදලකට ගිය පාරත් වෙන ඊට වඩා අලුත් දේවල් ඇවිල්ලා තියෙනවා. මේ බලන්න මේ හැම දෙයක්ම රුපියල් 100කට ගන්න පුළුවන් ඔයාලට. කොණ්ඩ කටු, සාරි කටු හැම දෙයක්ම පුංචිම පුංචි රුපියල් 100කට ගන්න පුළුවන් මල්ලි ලං කරලා පෙන්වන්න හැම දෙයක්ම කෑල්ලෙන් කෑල්ල පෙන්වන්න බෑ. හැම දෙයක්ම පෙන්වන්න රුපියල් 100ට මොනවද දෙන්නේ අපි කියලා මේ හැම දෙයක්ම ලං කරලා පෙන්වන්න මේ තෝඩු තියෙනවා තෝඩු රුපියල් 100යි මේ 100යි රුපියල් 350 400යි ෆැන්සි කඩල් වල අපි ගාව රුපියල් 100ක් වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. බලන්න මේ හැම දෙයක්ම මෙතන තියෙන හැම දෙයක්ම රුපියල් 100යි. මේ කාඩ් එකම රුපියල් 100යි. කවුද දෙන්නේ? අපි ගාව විතරයි. කාඩ් එකේ තියෙනවා 2යි 4යි 6යි 8යි 10යි. කෑලි 10ටම රුපියල් 100යි. මෙන්න අගනා වටිනා කාලේ ඔයාලගේ මෙන්න බලන්න හැම දෙයක්ම රුපියල් 100යි. මේ හැම දෙයක්ම බලන්න රුපියල් 100යි. මේ බලන්න මේ වගේ වලල්ලක් දෙනවා රුපියල් 100 නෙමෙයි. හැම දෙයක්ම රුපියල් 100යි. බෝල් පැකට් එකක් තියෙනවා. පැකට් එකේ කෑලි හතරක් තියෙනවා. හතරටම 100යි. මේ පොඩි බබාලාගේ ඔළුවට දාන ඒවා මේ බලන්න 50 සැලූන් 50. මේ සෙට් එකටම 100යි. මේ වගේ හැම පැන්සි බඩුවක්ම රුපියල් 100ක් වෙන පුංචි මුදලකට මේ වලලු සෙට් එකම 100යි මේ. මේ බලන්න හැම දෙයක්ම කියුටෙක්ස් එක. මේ හැම දෙයක්ම 100යි මේ. මේකේ පාට තියෙනවා ඇවිල්ලා බලන්න මේ. හැම දෙයක්ම රුපියල් 100යි වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. චූටි බබාට මෙන්න ඔටුන්නක් පළඳනවා නම් ඔටුන්නක් රුපියල් 100ක් වෙන පුංචි මුදලකට ඔටුන්නක් බලන්න රුපියල් 100යි. මේ වගේ මේ හැම දෙයක්ම රුපියල් 100යි. මේ බලන්න පෙන්වන්න මල්ලි මේ හැම ඩිසයින් එකම පෙන්වන්න. මේ 100ට මොනවද දෙන්නේ කියලා බලන්න මේ. මේ බලන්නකෝ. රත්තරන් මාලයක්. රත්තරන් නම් නෙමෙයි. රුපියල් 100යි. රත්තරන් වගේ වුණාට රුපියල් 100යි ලොවක් වටිනවා. රුපියල් 100යි. මේ බලන්න මේ බ්‍රේස්ලට් එක රුපියල් 100යි. ලං කරලා පෙන්වන්න මේ. හැමදේම රුපියල් 100යි මේ. මේ බලන්නකෝ. මේවා දෙයිද? කවුද දෙන්නේ මේවා? අපි විතරයි දෙන්නේ. රුපියල් 100යි මේ. මේ බලන්නකෝ. රත්තරන් මාලා වගේ මේ. රත්තරන් වගේ ඒවා තමයි මේ. රුපියල් 100යි මේ. බලන්න මේ. මේ හැමදේම රුපියල් 100යි නේ. හැමදේම රුපියල් 100ක් කරන පුංචි මුදලකට දෙන්නේ මේ බලන්න. මේ හැමදේම රුපියල් 100යි. මේ බලන්නකෝ. හැමදේම රුපියල් 100යි. රන් මුතු මාල වලලු නැත පළඳන්න. මම අසරණයෙකි අතර මං වුණ. මේ සියලු දේම රුපියල් 100යි. මේ බලන්නකෝ ලං කරලා බලන්න මල්ලි ලං කරලා පෙන්නන්න. හැම දේම රුපියල් 100යි නේ බලන්න මේ පැකට් එකම රුපියල් 100යි මේ. පොඩි බබාලට වැලි සෙල්ලම් කරනවා කියලා පොඩි බබාලට බයිනවද? බයින්න එපා. මේවා අරන් දෙන්න මේ. අතේ ඇලෙන්නේ නැහැ, කොහෙවත් ගෑවෙන්නේ නැහැ. රුපියල් 100ක් වෙන පුංචි මුදලකට. මෙන්න ළමයි. තෑගි දෙනවා නම් මෙන්න. හොරෙන් එහෙම තෑග්ගක් දෙනවා නම් මෙන්න රුපියල් 100ක් වෙන පුංචි කීටක් එකක් දෙන්න පුළුවන්. බෑග් එකේ හරි එල්ල ගන්න පුළුවන්. හොරෙන් දෙන්න ඕනෙත් නෑ යාළුවන්ට ගිහිල්ලා දෙන්න රුපියල් 100යි. පුංචි පුංචි මුදලකට රුපියල් 100යි. මෙච්චර වෙලා බැලුවේ රුපියල් 100ට දේවල්. මේ බලන්නකෝ ටොපියක්වත් ගන්න බැරි ගානට මේ කාලේ දෙනවා අපි මේ දෙකක්ම රුපියල් 50යි. මෙතන තියෙන සියලුම දේ රුපියල් 50ට ගන්න පුළුවන් ඔයාලට. මේක විතරක් බලන්න මේ ලං කරලා පෙන්නන්න මේවා පෙන්නන්න ලං කරලා. මේ දෙකක් 100 දෙකක් 50යි. මේවා දෙකක් 50යි. මේවා දෙකක් 50යි. එතකොට මේවා දෙකක් 50යි. මේ මෙතන තියෙන දෙකක් 50යි. අනිත් ඒවා හැම දෙයක්ම රුපියල් 50ක් වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. ළමයින්ට ටොපි පහක් අරන් දෙන්න වෙලාවේ මේකෙන් එකක් අරන් දුන්නාම අවුරුද්දක් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් දේවල් තියෙන. මේ හැම දෙයක්ම ලං කරලා පෙන්නන්න මල්ලි. ෂූට් එකේ ලං කරලා පෙන්නගෙන යන්න ඕන. හැම දෙයක්ම රුපියල් 50ක් වෙන පුංචි මුදලකට ගන්න පුළුවන්. මේ බලන්නකෝ චංගුමි පින් එක රුපියල් 50යි..